ඔයාලා ගෙදරින් එළියට ඉවත් වෙලා යනකොට මෙන්න මේ වගේ මිරහෙකුත් තියෙනවා නම් ඔයාලා බිත්තියකට වෝල් එකට සවි කරලා ඊටමත් මම හිතන්නේ සුදුසුයි කියලා හිතනවා. ලොකු වියදමක් දරන්න දෙයක් නැහැ. මේ වගේ මිර එකක් ෆික්ස් කරගන්න වෝල් එකට. එතකොට ඔයාලා ගෙදරින් එළියට එනකොට ඔයාලා බලන්න පුළුවන් මූණ, ඇඟ, ෂර්ට් එක, ට්‍රවුසර් එක ඒව සේරම පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඒකම ගොඩාක් අයගේ දැකලා තියෙනවා මේ කනේ මේවා රෝම කූප තියෙනවා, නහයේ රෝම කූප තියෙනවා. ඉතින් වෙලා තියෙන වොෂ්රූම්ස් ගොඩාක් කරවලයි. මම කලින් අපේ YouTube එක හරහා දැනුවත් කරා වොෂ්රූම් හොඳට එළිය තියෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ චූටි ෆෑන් ලයිට්ස් නේ ඔයාලා ගොඩාක් වෙලාට ඇඩ් කරගන්නේ වොෂ්රූම් එකට. එහෙම නෙවෙයි. ලොකු ග්ලාස් දාන්න ඕන වොෂ්රූම් එකට. ඒතකොට තමයි ආලෝකය එන්නේ. ඕපන් ටු ස්කයි එකක් නිර්මාණය කරගන්න නිතින් පිරිසුදු වාතාශ්‍රය වොෂ්රූම් එක කරා ගමන් කරනවා. අපි ඉදිරියේදීත් ඔයාලට YouTube එක කරා වීඩියෝස් එකක් දැනුවත් වෙනවා. ඒකින්ද වොෂ්රූම් එක කරවල හින්දා ඔයාලට පේන්නේ නැහැ. ඒකින්ද මේ වගේ හොඳ එළිය තියෙන ස්ථානයක මේ වගේ මිර එකක් ෆික්ස් කරගත්තම මේ කනේ මයිල් තියෙනවා නම් ඔයාලට මේ විදිහට ට්‍රිම් කරන්න පුළුවන්. ඊළඟ නහයේ තියෙනවා නම් මේ විදිහට ට්‍රිම් කරන්න පුළුවන්. ඊළඟ සමහරලාට අපි ෂේව් කරාට හරියට ෂේව් වෙලා නැහැ. ඉතින් ඒ විදිහට මේ අවස්ථාවේ පොඩ්ඩක් හරි මේ විදිහට ෂේව් කරගන්න පුළුවන්. ඉතින් මේවත් ඔයාලගේ නිවසට ඇතුල් කරගන්න කියලා තමයි ඉල්ලන්නේ. ඒකම තමාරට දැකලා තියෙනවා කාලිවල යනකොට දත්වල ඇතුලේ තියෙනවා පලා තියෙනවා මිරිස් කෑලි තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට ඉවත් කරගන්න පුළුවන්. කාර්යාලයකට ගියොත් යාළුවෝ හරි මේ වෙන ස්ථානයකට ගියොත් යාළුවෝ කියන්නෙත් නැහැ. හිතරිද්දේ රාජ්‍ය හිතේ කියලා යාළුවෝ කියන්නෙත් නැහැ. ඉතින් ඔයාලම තමයි මේවා නිවැරදි කරගන්න වෙන්නේ. ඉතින් මේ වගේ මිර එකක් ඉතාමත් පොඩි වියදමකින් ෆික්ස් කරගත්තම ඉතාමත් පිළිවෙලට ලස්සනට ඔයාලා ආයතනයේට රාජකාරි වලට ප්‍රවිෂ්ඨ වෙන හැකියාව තියෙනවා. ඒකම අපි ෂර්ට් එකක් අලුතෙන් ගත්තමත් ගොඩක් වෙලාට දැන් නූල් එහෙම ගොඩාක් තියෙන නූල් එළියට ඇවිල්ලා මේවෙන් එළින් මේ පැනලා නූල් කෑලි. ඉතින් ඔයාලට ගෙදර ඇතුළතදී ඕක පේන්නේ නැහැ. ගෙදර ඇටත් ඕක කියන්න වෙලාවක් නැහැ, දකින්නෙත් නැහැ. ඉතින් ඔයාලට ඔයාම මේවා පරීක්ෂා කරගන්න පුළුවන්. මේ ඇඳුම එනකොට එළියට බහිනකොට හොඳට බලලා මේ ආකාරයට මිර එකක් තියෙනවා නම් පුළුවන් වෙනවා. ඉතාමත් පිළිවෙලට ලස්සනට ඒකට යන්න. ඒකින්ද ඔයාලා මේ ගැනත් අවධානය යොමු කරන්න. වරුණ මනම්පෙරි YouTube channel එකට subscribe කරලා ෂෙයා කරන්න, මේවා යාළුවොත් දැනුවත් වෙන්න. ඒකම notification ගෙන්න ගන්න bell icon එක click කරන්න. මොනවා හරි ඉදිරියේදී අවශ්‍ය වෙන වටිනා වීඩියෝස් තියෙනවා නම් දැනුවත් කරන්න comment එකක් දාන්න මේ වීඩියෝ එක මට අවශ්‍යයි කියලා. අදට මම සමුගන්නවා. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ